ආයලෝනේ සුබ දවසක් කියලා පිළිගන්නව නැවතත් මගේ රුවන් ටෙක් ප්‍රොයිඩ් channel එකට. ඉතින් මම අදත් ආවට නා වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ ගාවට. මේ වෙනකොටත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එක බලන්නේ. මගේ channel එක subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් upload කරාම ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ආයලෝනේ මොකද්ද මේ වීඩියෝ එක කියලා ඔයගොල්ලෝ බලනවා ඇති. හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි හැමෝම වටිනා කියන photos phone එකේ තියාගෙන ඉන්නවා. දන්නෙම නෑ ෆෝන් එක කැඩුනට පස්සේ ෆොටෝස් ටික නැතු වෙනවා බබාගේ ෆොටෝස් වෙඩින් එකේ ෆොටෝස් ඉතින් ඒ වගේ ගොඩක් අයට මේ දේ අත්විඳලා ඉතින් ගොඩක් දෙනා ඉතින් මම අද කියන්න යන්නේ එහෙම දෙයක් වුණොත් ෆෝන් එක කැඩලා මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාගේ ෆොටෝස් ඔක්කොම වට නැතු වෙනවා ඉතින් එහෙම වෙන්නේ නැතුව Google එකෙන් අපිට දීලා තියෙන පහසුකමක් තියෙනවා ඒක පාවිච්චි කරලා ඉවරලා අපේ ෆොටෝස් කොහොමද හැමදාටම පරිස්සම් කරගන්නේ කියලා කවදාවත් නැතු යන්නේ අපි මොන ෆෝන් එක ගත්තත් මොන දේ වුණත් මේ ෆොටෝස් හැමදාට මෙතන තියෙයි අපිට ඕන්ලාවට අරගන්න පුළුවන්. ඉතින් ඒකට ඕගොල්ලොන්ට ඕගොල්ලන්ගේ පර්සනල් ඊමේල් එක විතරයි ඕනේ. ඊමේල් එකේ පාස්වර්ඩ් එකයි ඊමේල් එකයි වාට මතකයි නම් හැමෝට මේක මතකයි. මතකයි නැත්නම් Tamanට මතක හිතෙන විදිහට එක හදකක් හදාගන්න. හදාගෙන මේ වැඩේ බලමු. ඉතින් යාළුවනේ මොකද්ද කියලා බලමු. මම කියන්නම් ඕගොල්ලන්ට ඕගොල්ලෝ හැමෝම දන්න ඕගොල්ලන්ගේ ෆෝන් එකේ Google Drive එක තියෙනවා. ඉතින් හැම වෙලේම අපිට මේ Drive එකට අප්ලෝඩ් කර කර ඉන්න එක සමාජලාවට අමතක වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවක අපිට මෙන්න මේ ඇප් එක අරහ පුළුවන් ඒ ඔටෝමැටිකලි වාගේ වටිනා කියන ෆොටෝස් ඩ්‍රයිව් එකට අප්ලෝඩ් වෙන්න හදන්න. එතකොට ඕගොල්ලන්ට සමාහයට අමතක වුණත් ප්‍රශ්නයක් නැහැ ඒක ගන්නට ඒකට අප්ලෝඩ් වෙලා තියෙයි. ඉතින් මොකද්ද මේ ඇප් එක කියලා මම කියන්නේ අරනේ ඕගොල්ලෝ ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා ඉවරලා ප්ලේ ස්ටෝර් එකේ සර්ච් කරන්න ඩ්‍රයිව් සින්ක්‍රොනයිසර් නැත්නම් ඩ්‍රයිව් සින්ක් කියලා ගන්නකොට ඕගොල්ලන්ට මෙන්න මේ ඇප් එක එනවා. इट पास मेन मे ऐप इंस्टॉल कर दैनट मगे मे ऐप इंस्टॉल कर लिंदा मैं मित्र मे ओपन के लिए इट पास इंस्टॉल कर ओपन कर ओपन करेगा तरह पास ये मेन मेतन तीना कनेक्ट Google Drive के लिए इतना ओगोलोंगे पर्सनल ईमेल के हदपू ड्राइव ओगोलो कनेक्ट करना मेतन उड़ती कनेक्ट Google Drive के क्लिक कर लाइट मेन मेरे ओगोलोंगे ईमेल के सिलेक्ट कर रहा इट पास मम्मी मेतन मगे ईमेल के सिलेक्ट कर ला ओके करना मेन आगे पालन पार्ट පර්මිෂන් එක අලව් කරන්න ඕනේ. ඒ කියන්නේ අපේ Google Drive එක ඇක්සස් කරන්න පර්මිෂන් එක දෙන්න ඕනේ මේ ඇප් එකට. ඊට පස්සේ මෙතන අලව් කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ ඔයගොල්ලෝ. ක්ලික් කළාට පස්සේ මෙන්න මේ විදිහට Google Drive එකට කනෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඊමේල් එකකුත් ඒ උඩින් ඔයගොල්ලන්ට පෙන්නනවා මෙන්න මෙහෙම වාගේකට ඇක්සස් කරන්න ඉල්ලනවා කියලා. ඒක ගැටලුවක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මොකද්ද අපි සින්ක්‍රොනයිස් කරන්න ඕනේ මොකද්ද අපේ Google එකට අප්ලෝඩ් කරන්න ඕනේ කියලා සිලෙක්ට් කරන්න මෙන්න මේ දෙවෙනියට තියෙන බටන් එක ක්ලික් කරලා මෙතනින් ඕකේ කරන්න. ओके कल मेन आगे पलिनी पार्ट पर्मीशन इलेनवा पर्मीशन अलव करेंट पास आप क्रिएट टेस्ट फोल्डर कुछ दिन बोला टेस्ट फोल्डर का मंदिर कर ला दीन का मैं मेतना लेट्स मी क्रिएट माई ओन फोल्डर पे दिन दिन पास मेतना ड्राइव के दंड फोल्डर के नमक दिन मेद मेतन दिन मैंने मेतन उड फोलडर का ऐड कर पास अभी मेतन ऐड कर नी फोलडर ने Ruan Tech Droid मेतन फोलडर मेतन पल सिलेक्ट बारने को बनो आप रिमोट फोलडर का Google Drive के Ruan Tech Droid के फोलडर दिल इटे लोकल फोलडर आप फोन दिना मोन फोलडर कद Google Drive එකට ඔටෝමැටිකලි අප්ලෝඩ් කරන්න ඕනේ කියන ෆෝල්ඩරේ සිලෙක්ට් කරන්න ඕනේ. මෙතන අපි දැන් ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේද මෙමරි කාඩ් එකේද තියෙන්නේ කියලා මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. දැන් ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ මම මෙතන ෆෝල්ඩරයක් හදා ගන්නම්. ඒකත් මම දෙනවා. එතන උඩ ප්ලස් එක ක්ලික් කරාම මේ වගේ දෙයක් එකත් මම Ruan Tech Droid කියලා දෙනවා. ඊට පස්සේ සිලෙක්ට් කරගන්න. දැන් මගේ ෆෝන් මෙමරියේ Ruan Tech Droid කියන ෆෝල්ඩර එක තමයි Google Drive එකේ Ruan Tech Droid කියන එකට ඔටෝමැටිකලි අප්ලෝඩ් වෙන්න ඕනේ. जैसे मेतन टू वे कि दिपत्र अभी क्या अभी Google Drive कर दें फोलडर एक फोन भी दिए रात फोन कर दें हम एक Google Drive भी रात अभी मेतन हदागन पुलव इट से मेतन यानी मैं सेव कर सेव कर पास मेतन आहनवा दिन तीन मोबाइल डेटा वाले कनेक्ट दिन प्रश्न यस दिन इट पास मैंने मैं Google अंटे දැන් මෙතන දැන් පළවෙනි පාර මගේ ඒ ෆෝල්ඩරේ දැනට මොනවද නැති හින්දා මෙතන වෙනවා ස්ටේටස් එක කම්ප්ලීටඩ් දැනට තප්පරයක් ඇතුළත මගේ ෆෝල්ඩරේ Google Drive එකට අප්ලෝඩ් වෙලා ඉවරයි.
ඊටස් අපිට මේක සෙටින්ස් ටිකක් තියෙනවා යාළුවනේ හදා ගන්න මෙන්න මෙතන මේ උඩ 33 ක්ලික් කරලා සෙටින්ස් වලට යන්න සෙටින්ස් වලට ගියාම මෙන්න මෙතන තියෙනවා ඔටෝ සින්ක් කියලා එතෙන්ට ගිහලා අපිට මෙන්න මෙතන තමයි අපේ සෙටින්ස් ටික හදා ගන්න තියෙන්නේ අපිට මෙතන ඔටෝ සින්ක්‍රොනයිස් වෙන වෙලාව ඒ කියන්නේ පැයෙන් පැයට සින්ක්‍රොනයිස් වෙන්න ඕන නම් එහෙම නැත්නම් පැය 24 න් 24ටද ඔයාලට මෙතන කැමති වෙලාවක් දා ගන්න පුළුවන් දැනට මම ඒ හින්දා මම දානවා හැම පැය 24ක් ඇතුළතම මේක ඔටෝමැටිකලි සින්ක්‍රොනයිස් වෙන්න කියලා එතකොට බැරිලා හරියටම මොකක් හරි ඒ වෙලාවේ අපේ ඩේටා ඔන් එකේ තිබුණේ නැහැ තිබුණ නැති වුණොත් එහෙනම් මෙයා ආයි ට්‍රයි කරන්න ඕනේ. ඒ කියන්නේ නැත්නම් අපේ වැඩේ වෙන්නේ නැහැනේ. අපි දැන් අද දවසේ ෆොටෝ වගේයක් මේ දානවා අපේ පෝල් රේට. දැන් මට ඒක අප්ලෝඩ් වෙන්නේ නැහැ. ඒ වෙලාවේ අපිට අමතක කියලා ඩේටා ඕෆ් කරලා තියෙනවා. නමුත් ඩේටා ඔන් කරපු වෙලාවක මේක අප්ලෝඩ් වෙන්න ඕනේ ඉඳන්. මෙතන අපිට ආයි නැවත විනාඩි 10කින් ට්‍රයි කරන්න, පැය භාගකින් ට්‍රයි කරන්න. ඒ වගේ මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන ෆවෝ සෝස් කියන එක. මෙතන චාර්ජර් බැටරි. ඒක දින ඒක ඇත්තට වැදගත් නැහැ. මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙන ඔන් බැටරි, ඔන් ලීෆ් බැටරි ලෙවල්. ඒ කියන්නේ බැටරිය මේ දැන් මේ මයික දාලා තිබ්බොත් එහෙම 150ට වඩා බැටරිය වැඩි වෙලාවට විතරයි මේක අප්ලෝඩ් වෙන්නේ. ඊට වඩා බැටරිය බැහැලා තිබුණොත් වාගේ මේ අප්ලෝඩ් වෙන එක ඒ වෙලාවට වෙන්නේ නැහැ. ඉතින් මම මේක බින්දුවට දාගන්න. ඒ කියන්නේ ෆෝන් එක මොන බැටරි ලෙවල් එකේ තිබුණත් අපේ අප්ලෝඩ් එක වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කියන එක වැදගත්. මෙන්න මෙතන තියෙන Wi-Fi Ethernet කියලා දැනට තියෙන්නේ. ඒ කියන්නේ මේක අපි ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා ඉන්නේ Wi-Fi වලින් නම් සහ එහෙම නැත්නම් මොකද router එකකට හරි මොකක් හරි computer එකකින් හරි මොකකින් හරි connect line වුණා නම් විතරයි අපි මේ දැනට මේක upload වෙන්නේ. මෙන්න මෙතන Wi-Fi Ethernet mobile කියලා තුනම දාන්න. එතකොට අපි mobile network ඒ කියන්නේ අපි data on කරගෙන හිටියත් ඒක automatically upload වෙනවා. ඒ ටික හදුවා නම් යාළුවනේ අපේ වැඩේ හරි. එතකොට අපි දැන් කොහොමද මේක කරන්නේ? අපි ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මෙතන ඕගොල්ලන්ට තව තියෙනවා the battery saving method in your device may affect automatic sync more info our website. හරි. ඒක මම හදාගන්න විදිය ඔයගොල්ලන්ට කියන්නම්. ඒ කියන්නේ සමහරවිට ඔයාගේ මේ ෆෝන් එකේ මේ ඇප් එක බෑග්ග්‍රවුන්ඩ් හන් වෙන ඉඳලා ඔයාලගේ බැටරි ෆන්ක්ෂන් එකෙන් සමහරවිට මේ ඇප් එක නවත්තලා දාන්න පුළුවන්. ඒක නැති කරගන්න විදිය මම ඔයගොල්ලන්ට කියන්නම්. මම කලින් වීඩියෝස් වල කළා වගේම ඊට පස්සේ හලුනේ අපි දැන් අපේ මොන හරි වටිනා කියන ෆොටෝස් උදාහරණයක් විදියට වෙඩින් එකේ ෆොටෝස් එහෙම නැත්නම් බබාගේ ෆොටෝස් මොන හරි තියනවා නම් අපි කරන්න තියෙන්නේ ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා ඉවරලා අපිට ඕන නම් මේකේ අපේ කැමරා ෆොටෝස් ඔක්කොම අප්ලෝඩ් වෙන විදියට හදන්න පුළුවන්. කැමරා ෆෝල්ඩරේ ෂෙයා කළා නම් නමුත් කැමරා ෆෝල්ඩරෙන් අපි කැමරාවෙන් වැඩක් නැති ෆොටෝස් කියවුවොත් ඒ ඔක්කොම ෆොටෝස් ඔටෝමැටිකලි Google Drive එකට අප්ලෝඩ් වෙනවා. ඉතින් ඒක වැදගත් නැති හින්දා තමයි අපි මොකක් හරි විශේෂ ෆෝල්ඩරයක් හදාගත්තේ. දැන් මම මේකේ හදාගත්ත Ruan Tektroid කියලා ෆෝල්ඩරයක්. ඉතින් මේකට මම ඔයාලට මොකක් හරි දැන් වාගේ කැමරාවෙන් ගහපු ෆොටෝ එක දැන් කැමරා මම කැමරාවෙන් ගහපු ෆොටෝ එක දෙන්න දාලා පෙන්නන්න. කැමරා වලට ගිහිල්ලා දැනට මට දාන්න ඕනේ මොකක් හරි ෆොටෝ එකක්. හරි මම මෙන්න මේ ෆොටෝ එක අරගෙන ඉවරලා මේක කොපි කරලා හරි එහෙම නැත්නම් අපිට මෙතනින් ෆෝන් එකෙන් අයින් කරලා වුණත් පුළුවන්. එහෙම නැත්නම් කොපි කරලා වුණත් පුළුවන්. මම මේක දැනට කොපි කරලා ඉවරලා එතන මගේ Ruan Tektroid කියන ෆෝල්ඩරේට දානවා. දැන් පේස්ට් කරනවා. දැන් යාළුවනේ පැය 24ක් මම අතට දාලා තිබ්බේ ටයිම් ඩිලේ එක පැය 24. පැය 24කින් ඕක ඔටෝමැටිකලි අපේ Google Drive එකට අප්ලෝඩ් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන ඕගොල්ලන්ගේ මොන හරි වැදගත් ෆොටෝස් තියෙනවා නම් ඔයා ඒ ෂෙයා කරලා දෙන ෆෝල්ඩරේට කොපි කරන්න විතරයි. ඒක වාට සතියකට සැරයක් හරි කොහොම හරි වාට කරලා තිබ්බනම් කවදා හරි දවසක ඔයාගේ ෆෝන් එකක් ඇඩුනා මොකක් හරි වුණා ඔයාගේ ෆොටෝස් හැමදාටම Google Drive එකේ තියෙයි. වාට ඊට පස්සේ ඒක ඔයා Google Drive එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම ඒ Google Drive එකේ තියෙන ෆොටෝස් උත් පෙන්නන්න ඕගලන්ට. දැනට මේක මගේ අන්තිමටම දැන් ටිකකට කලින් තමයි කම්ප්ලීට් වුනේ. දැන් අපිට ඕන නම් මේක නැවත ආපහු මේ මැනුවලි කරන්නත් පුළුවන්. දැන් අපි අලුත් ෆොටෝස් ගොඩක් ඇඩ් කළා නම් සමහරට අපිට ඒක ගොඩක් වැදගත් නම් සමහරට මේ දාලා තව පැය 24ක් යන කලින් ෆෝන් එක කැඩේ කියලා අපිට හිතනොත් එහෙම මෙතන සින්ක්‍රොනයිස් කියන ගැබුවා නම් ඒ වෙලෙම මේ වගේ ඇඩ් වෙනවා. ඒක ක්ලෝස් කරගන්න. දැනට රනින් දැන් මම අර දාපු ෆොටෝ එක තමයි මේ අප්ලෝඩ් වෙන්නේ. හරි ආරෝන්. දැන් මේ ෆොටෝස් මගේ ෆෝල්ඩරේ තිබු ෆොටෝස් ඔක්කොම අප්ලෝඩ් වෙලා ඉවරයි. මේක අපි මැනුවලි කරන්න අවශ්‍යයක් නෑ. අපි අතන සෙටින්ග්ස් ටික හදාගත්තා ඉඳලා ඒක ඔටෝමැටිකලි වෙනවා. දැනට මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඉඳලා තමයි ඒක මැනුවලි අප්ලෝඩ් කළේ. ඊටස් අපිට අපේ Google Drive එකට ගිහිල්ලා බලන්න පුළුවන්. අපේ ෆොටෝස් එතෙන්ද ඇවිල්ලාද කියලා මේ මගේ Google Drive එක. ඔයගොල්ලන්ට ඊමේල් ගොඩක් තියෙනවා නේද? ඔයගොල්ලෝ ඒ ඔයගොල්ලන්ට අදාළ මේ ඩ්‍රයිව් එක සිලේ තියෙන ඊමේල් එක සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේකට තමයි අප්ලෝඩ් කළේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන Ruan Tektroid කියලා ෆෝල්ඩරයක් තියෙනවා. මෙන්න මම අර අප්ලෝඩ් කරපු ෆොටෝ එක. එතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක ඔයගොල්ලෝ මේක අනිවාර්යෙන් දාගන්න. එතකොට ඔයාගේ වැදගත් ෆොටෝස් කිසිම දෙයක් නැති වෙන එකක් නැහැ. අර මම අර කිව්වම ඉස්සෙල්ලා කිව්වාගේ අර බැටරි සෙටින්ග් එක හදාගන්න විදිය ඔයගොල්ලන්ට දැන් පෙන්නන්න. ඔයගොල්ලෝ සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඉවරලා
බැටරි කියන එකට යන සමහරට ඔයාගේ ඇප් එකේ සෙටින් වලම බැටරි කියන ෆන්ක්ෂන් එක තියෙන්නත් පුළුවන් එහෙම නැත්නම් මේ වගේ වෙනම තියෙන්නත් පුළුවන් මෙන්න මෙතන බැටරි කියන එකට ගිහිල්ලා ඉවරලා ඇප් ලොන්ච් කියන එකට ගිහිල්ලා මේ මගේ ෆෝන් එකේ තියෙන විදිහ ඕගොල්ලන්ගේ ෆෝන් එකෙත් පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන් මෙන්න මෙතන මැනේජ් මැනුවලි කියන මෙන්න මේක දැනට මගේ හරිය සමහරට ඔන්න ඔය විදිහට තමයි ඇප් එක තියෙන්නේ ආරෝනේ මෙහෙම තිබුණොත් තමයි මේ මැනේජ් ඔටෝමැටිකලි තිබුණොත් තමයි ප්‍රශ්නේ වෙන්නේ එතකොට මෙයා ඔටෝමැටිකලිම මැනේජ් කරලා මේ මේ ඇප් එක බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන එක නවත්තනවා ඉතින් මෙන්න මේක ඔන්න ඔය විදිහට මැනුවලි තියෙන ස්විච් එකට දාලා ඕකේ කරන්න මෙන්න මේ විදිහට තිබ්බොත් ඔයාගේ ඇප් එක කිසි ප්‍රශ්නයක් නැතුව දිගටම වැඩ කරනවා ඔයාගේ ඔටෝමැටිකලි සින්ක්‍රොනයිස් වෙන වැඩෙත් වෙනවා ඔයාගේ ෆොටෝස් නැතු යන්නේත් නැහැ ඒවත් ඔයාලා පරිස්සම් කරගන්න පුළුවන් ඉතින් මේක ඕගලන්ට ඕනම ෆෝල්ඩරයක් කරන්න පුළුවන් අරනේ මං කෝගේ කැමරාව කළොත් එහෙම ඉතින් ඔයා කැමරාවෙන් හැම පොල් ගන්න හැම ෆොටෝ එකම ඔටෝමැටිකලි අප්ලෝඩ් වෙනවා ඒ හින්දා ඉතින් ඔයා ඒක තීරණය කරන්න මොන ෆෝල්ඩරේද මම මේ ෂෙයා කරන්න කියලා ඉතින් අරනේ මේ මේ වීඩියෝ එක හොඳයි නම් අනිත් කට්ටියටත් බලන්න ෂෙයා කරන්න ලයික් කරන්න මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම ඕගලන්ට අනිවාර්යෙන් ඒගොල්ලන්ට ඒකට ආන්සර් කරනවා ඉතින් අරුණේ ගිහිල්ලා එන්න එතකන් ඔගොල්ලෝ ඔක්කොම උස්සන්නයි.